මම හීනෙන්වත් අනුරුදු කුමාර දිසානායක මහත්තයාට ඩ්‍රින්ක් එකක්වත් දාලා නැහැ. මන් දන්නේ මහත්තයා බොනවද කියලා. නැත්නම් සත්තන් සාමාන්‍යයෙන් උතර පාර්ලිමේන්තුවේ ඉන්න හොඟක් කට්ටියත් එක්ක මම මේකක් දාලා තියෙනවා. හැබැයි අනුරුදු කුමාර දිසානායක මහතාව මම අඩු ගානේ මූණට මූණ දැක ටීවී එකේ ආරෙන්ද දැකලවත් නැහැ අනුරුදු කුමාර දිසානායක මහතාව. මම ජේවීපී එකට කාට හරි කවුරු හරි ඔප්පු කරොත් මම ජේවීපී එකට සත පහක් හරි දීලා තියෙනවා කියලා මම හෙට අස් වෙනවා. Thank you.